එදා පන්සාලිස් වසර බුදු විසැ නිමවා ලොවුතුරා බුද්ධ රාජ්‍යයේ රාජ්‍යත්වයෙන් සමුදුන් ඒ මහා වීරයාණන් වහන්සේ අපේ ධර්ම රාජයාණන් වහන්සේට කුසිනාරා පුරබිමේ මල්ල රජදරුවන්ගේ උපවත්තන සල්ුවේදී දෙවි දේවතාවුන් වහන්සේලා අහසින් මදාරා පලසතු මල් වැසි වැසවුවා ආකාරය අපි බණ පොතේ අසා තිබෙනවා. නාවිනේ අරිය ධම්ම මහා ස්වාමීන් වහන්සේගේ මුවින්ම අප අසා තිබෙනවා. දැන් ඒ අප අසා ඇති සංකල්ප රූප චිත්‍ර රූප මවාගත්තු අවස්ථාව බුද්ධ පුත්‍රයාණන් වහන්සේ නමකට පුද කරන පිච්චමල් පූජාවකින් සියසින් දැක බලා ගන්නට අපේ දෙනෙත් වාසනාවන්ත වූවා යැයි කියා හිතෙනවා. ඒ නිසා සාදු නාද නංවා අපි ඔබ හැම දෙනාම මේ උතුම් පින්කමට සහභාගී වෙමු. අපේ හාමුදුරුවනේ මෙවැනි ආකාරයකට පුද ලබන්නට සිල්වත් බෝධිසත්ව ගුණෝපේත භික්ෂු ජීවිතයකට උරුමකම් කිව යුතුමයි. ඒ නිසා ඔබ වහන්සේ උන්වහන්සේව වැඩිම කාලයක් අසුරු විසුරු කරපු උන්වහන්සේ.